මෙන්න අපේ අක්කලා නංගිලා සෙට් එකට අරන් ඇවිල්ලා තියෙනවා ලස්සන හෑන්ඩ් බෑග්. මෙන්න මේ වගේ එක එක ඩිසයින් වලින් ලස්සන ඔයාලට කොහේ හරි ගමනක් යනකොට වගේම එළියට යනකොටත් අරන් යන්න පුළුවන්. මේ වගේ ලස්සන හෑන්ඩ් බෑග් සෙට් එකක්ම අරන් ඇවිල්ලා තියෙනවා. මේකෙන් ඕනම එකක් ඔයාලට ඩිනාර් 5කට කුවේට් එකේ ඕනෑම තැනකට අපි ෆ්‍රී ඩෙලිවර් කරලා දෙනවා. ඔයාලට මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න පුළුවන්. ඩිසයින් තියෙන හැම එකක්ම මේකේ පෙන්නනවා. මෙන්න මේ වගේ හොඳ මේ වගේ බෙල්ට් එක තියෙන එකක් තියෙනවා. ඒ වගේම මේ වගේ දන්මැලි තියෙන එකක් තියෙනවා. මේ වගේ හොඳම ක්වොලිටි බෑග් තමයි තියෙන්නේ. මේකේ මැටීරියල් එක ඇවිල්ලා හොඳම ක්වොලිටි එකෙන් තමයි තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මේ වගේ පාට පාටින් තියෙනවා. ඔයාලා මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන කොයි පාටද ඕනේ කියලා අපිට මැසේජ් එකක් දාන්න අපේ WhatsApp number එකට. අපේ නම්බර් එක තමයි 51 63 73 62 නම්බර් එක. මේ තියෙන්නේ ඔයාලට තවත් තියෙන ලස්සන ඩිසයින් එකක් තමයි. මේ වගේ ලස්සන ඩිසයිනර් බෑග් තියෙන්නේ. කොච්චර ලස්සනද කියලා ඔයාලට පේනවා ඇති වීඩියෝ එකේ. හොඳම ක්වොලිටි එකේ බෑග් ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ. සුපිරිම ක්වොලිටි එකේ බෑග්. මේ වගේ මේ ඕනම එකක් ඩිනාර් 5යි කුවේට් එකේ ඕනම තැනක අපි ෆ්‍රී ඩෙලිවර් කරලා දෙන්නේ. අපේ නම්බර් එකට මැසේජ් එකක් දාන්න. ඩිස්ප්ලේ එකේ ඔයාලට නම්බර් එක මම දාලා තියෙනවා. මේ වගේ ඕනම එකක් ඔයාලා ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන එවන්න. මේකේ මැටීරියල් එක ඇවිල්ලා ඔයාලට ගොඩක් කල් පාවිච්චි කරන්න පුළුවන් විදිය හොඳම මැටීරියල්ස් වලින් තමයි හදලා තියෙන්නේ. ඒ වගේම ලොකු බෑග් එකක් තියෙනවා. මෙන්න මේ වගේ ලොකු බෑග් එක තියෙනවා. මේකේ බෑග් දෙකක් ලැබෙනවා ඔයාලට. පොඩි බෑග් එකයි ලොකු බෑග් එකයි මේ විදිහට ජෝඩු තමයි තියෙන්නේ. මේකේ පොඩි බෑග් එකේ පටිය තමයි මේ තියෙන්නේ. ඔයාලට දිගට එල්ලගෙන දාගෙන යන්න පුළුවන්. මෙන්න මේ බෑග් එකට මේ පටිය මේ වගේ ලෙදර් පටි තමයි තියෙන්නේ. හොඳම ක්වොලිටි බෑග් ඔයාලට පේනවා ඇති. දෙන්නෙකුට යූස් කරන්න වුණත් පුළුවන්. මෙන්න මේ වගේ ලොකු බෑග් එක එක්කෙනෙකුට පොඩි බෑග් එක අවශ්‍ය කෙනාට පොඩි බෑග් එක පාවිච්චි කරන්න පුළුවන් විදිහට ඉතින් ඇවිල්ලා තියෙනවා. හොඳම ක්වොලිටි බෑග්. හොඳම මැටීරියල්ස් වලින් හදලා තියෙන හොඳම ක්වොලිටි බෑග් තමයි ඉතින් ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ. අපි හැමතිස්සෙම මේ වගේ හොඳම ක්වොලිටි ඒවා තමයි ඔයාලට දෙන්නේ. අවශ්‍ය කට්ටිය දැම්ම කෝල් එකක් අරගන්න WhatsApp එකට ඔයාලා මේ කැමති එකේ ස්ක්‍රීන්ෂොට් එක අරගෙන ඒක මැසේජ් එකක් දාලා WhatsApp message එකකින් ඔයාලට පුළුවන් ඔයාලගේ ඔඩර් එක වෙන් කරගන්න.